is Mother Dharana Midday News. I'm on the city in Jatantra Prabhupada Proud Tivartakar and Deshi Sanname, other Dirana Samagin, Mamalahiru Jayavardhana, Pratame Navadane, Kuat, Shir Shabat. Palat Sabhava, either repeated Nusan Sun Tatwa. Tualabu, Mantri Varun, Dedeneku Rohal Gatakarai. Pepe Chanta Vimasi made Devana Adir Erbe. Sri Lanka, Indonesia, Athara, Givisum Tunakata at Santabe. Uopalat Sabhava Idiripita, other Nosansun Kari Tatwa Kativuna. Apavartakaru Pavasue, Palat Sabhava Idiripita, the Rasa City Pirisakala Paradima Ketuin, Tualabu Mantrivaru Dedenek, Rohal Gatakarati Babai. Baby Vadava Toturu, Apagay Protivika Shatra Turbala Protuan Palat Parana Ayatra Chanda Vimusimatadalava, Tapel Chanda Salakunukirimi Devana Adire, other Arambabuna. Yanu Tapel Chanda Idum Karwanta Saha. Tapel Chanda Aydum Karwante, other Saha Heteana Dedina Turadi, Tapel Chanda Salakun Kirim Sadhava Stava Himivanama Palat Palan Aytan, Chanda Vimasim at Adalava, Tapel Chanda Salakun Kirim, Palamu Adire, Pasuge Visi Devanadina Kriat Makavu Atare, Edi, Mativerna Karyala, District Lakam Karyala Ha, Polistana Vella, Tapel Chanda Salakun Kirim, Sidukiruna. Sesu, Raja Karyale, Adhapana Karyale, Pasal, Langabadipo, Arakshika Hamuda Kataburuha, Venat Ayatanavala, Tapel Chande Salakunukirima, Adatsaha Heteana Dedina Sidukirinava. Meatra Tapel Chande Salakunukirimedi, Eva, Chairupa Katakirima, Sampurna and Tahanam Babai, Mativerna Komisame Sabapati, Mahinda Desha Priyamahata, Sandahan Kali. Rata Pava Dun Babata attempt Piris Tamata Chodana Ilakalada, Yude Pavati Avasan Satikipedi, Arakshuka Amate Dure Kati to Kirimata Tamanta Sidubu Babe, Janadiputi Maitripala Sirisena Mahata Pavasanaba. Polonarue Pavati Sri Lanka Nidhas Paksha generally at Equimin, Janadiputi Berea may Babasan Hankana. Idri Palat Pal and Chanda Vimasima Ilaka Kerganimin, Sri Lanka Nidhas Paksha, Sangidahana Kerna, Tavat Janareliak, Polonaru, Athana Kadavala Pradeshi, E. Pertuni, Janadipati, Maitri Palasiris and Mahatagi, Pradana Twain. Matakarputu the Namana, Rata Vikuneno, Rata Bedeno, Rana Viru Dadem, Kau the Rata Vikuni, Mahindraja Pakshamatia Damai, Columbus Shangri-La Hotli Hadana, Akrahak, Sinakropu in Duni, Palavinikus Sangala, Divinikus Sangala, Tibuna Eka Sangaran Matayavi, Cabinet Manley, Apema, I, Avi Dietamaragana, Mankomanga Sangaran, Port City Natugiata Kamakne, Merati, Bingangalaka, Loki, Ratakata, Company Agata, Sinakradin, Mama Sangaran. මන් චීනයට ගිහිල්ලා චීන ජනාධිපතිතුමාට කිව්වා මට බෑ මේකට කැමති වෙන්නේ. ඒවා වෙනස් කළා බදු පදනමට අරගෙන තමයි ඒ කිවිසුම ඊට පස්සේ අස්සම් කරන්න ඉඩ දුන්නේ මම. මම අද වෙනකන් තවත් අස්සම් කළා නෑ. නමුත් ජනාධිපති අස්සම් කරන්න ඕන. අපිට කියනවා රට බීරගත්ත වීරයාට ඡන්ද දෙන්න ඕනේ කියලා. යුද්ධයේ අවසාන සති දෙකේ යුද්ධයේ දිනපු මේ රටේ ජනාධිපති නෑ රටේ. මේ රටේ අගමැති නැහැ. තව ලොකු ලොක්කු හුඟක් නෑ රටෙන් ගියා. India Madras කැලේ ඉඳලා උඩින් ඇවිල්ලා බෝම්බ දාලා කොළඹ විනාශ කරයි කියලා අවසාන සති දෙකේ අවසන් යුද්ධය කියලා. ඒ අවසාන සති දෙකේ මම ආරක්ෂක ඇමතිවරයා. LTTE මට පස්සරයක් ගැහුවා. අපි එහෙමයි ඒවට මුණ දුන්නේ. සමහර අය යනවා Singapore වගේයි මේ රට හදන්න බෑ. හදන්න බැරි. මේ රටේ කිසි අඩුවක් නැහැ. උගත්තු ඉන්නවා, බුද්ධිමත්තු ඉන්නවා, ඉගෙන ගත්ත අය ඉන්නවා, බෞද්ධයෝ ඉන්නවා, පඬිතයෝ ඉන්නවා. සියලු සම්පත් තියෙනවා. ඒ සියල්ල දිනුනත් රට දිනු කරන්න බැරි. දේශපාලනයට ඇවිල්ලා හොරගම් කරන දූෂිත දේශපාලඥයෝ හින්දා මගේ ජනාධිපති කොමිසම මහ බැංකුව ගැන ඊළඟ කොමිසම බරපතල වංචා දූෂණ ජනාධිපති කොමිසම ඒක ඉන්නවා ඒ සුද්ධවන්තයෝ ඔක්කොමලා ඔය හැම පක්ෂෙම අය ඉන්නවා ඒකේ මේ රටේ මේක වෙනස් කරන්න ඕනේ දූෂණයට වංචාවට හොරකමට නාස්තියට දූෂිත දේශපාලඥයින්ට විරුද්ධව මේ රටේ මම පුළුල් ජාතික ව්‍යාපාරයක් ආරම්භ කරනවා දහවෙනිදාන් පස්සේ පක්ෂවේදයක් නැතුව රටේ ඒ සඳහා කැමති අයට මාත් එක්ක එකතු වෙන්න මම ආරාධනා කරනවා මේ රටේ උගතුන් බුද්ධිමතුන් පූජනීය මහා සංඝරත්නයේ ප්‍රමුඛ ආගමික පූජකතුමන්ලා ඒ සියලු දෙනාත් එක්ක මම අලුත් ජාතික ව්‍යාපාරයක්
ව්‍යාපාරයක් ආරම්භ කරනවා නැතුව මේ රට හදන්න බෑ. මගෙන් කවුරු හරි ඇහුවොත් හාමුදුරුවනේ ඔබේ ජීවිතේ ඔබ වඩාත්ම සතුටු වෙච්ච දවස කවද්ද කියලා. ඉස්කෝලේ යන දරුවෙක්ගෙන් පුංචි ඇහුවොත් කියයි උපන් දිනේ කියලා. ඊට එහා ගිය කෙනෙකුෙන් අහපුවම ඇහුවොත් කියයි මම හුඟක් සතුටුුනේ විවාහ වෙච්ච දවස කියලා. තමුන්නාන්සලා මගෙන් ඇහුවොත් මම වඩාත්ම සතුටු වෙන්නේ කාද්ද කියලා තමුන්නාන්සලා හිතනවා ඇති මං ජනාධිපතිත්ව දවස කියලා කියයි කියලා. නෑ මං ජීවිතේ වඩාත්ම සතුටුනේ පහුගේ ජනවාරි 8 වෙනිදා මොරගහ කන්දේ ජල කඳ තමුන්නාන්සලාගේ කෙප්පතු සරු කරන්න රජ රටට ගලා ගියේ දැක්ම තමයි මම මගේ ජීවිතේ සතුටුම දවස. මගේ සතුටුම දවස. දූෂිත දේශපාලකයන් දූෂිත රාජ්‍ය නිලධාරීන් සහ දූෂිත ව්‍යාපාරිකයන් එක්ව හොත් ජනතා මුදල් වංචා කිරීම නොවැළැක්විය හැකි බව ජනතා විමුක්ති පෙරමුණේ දේශපාලන මණ්ඩල සභික කේ.ඩී. ලාල්කාන්ත මහතා පවසනවා. ඔහු මේ බව සඳහන් කළේ මැදිරිගිරිය ප්‍රදේශයේදී පැවති ජන හමුවක් අමතමින්. දූෂණය පරදන ජවය යන්න තේමා කරගනිමින් ජනතා විමුක්ති පෙරමුණ පවත්වන ජන හමුමාලාවේ තවත් ජන හමුවක් ඊයේ මැදිරිගිරිය ප්‍රදේශයේදී පැවැත්තුනේ එම පෙරමුණේ දේශපාලන මණ්ඩල සභික කේ.ඩී. ලාල්කාන්ත මහතාගේ ප්‍රධානත්වයෙන්. පළාත් පාලන මන්ත්‍රීවරු මෙච්චර කල් මොනවද කරේ? හම්බ කරන්නේ. ඒ නිසා තමයි මහින්ද මහත්තයාටත් සිද්ධ වුණේ මේ පාර ගිහිල්ලා කියන්න මොකද? අපේ මන්ත්‍රීවරු මීට පස්සේ කොන්ත්‍රාත් කරන්නේ. හා මෙච්චර කල් කොරාද එතකොට? මෛත්‍රී මහත්තයා සිද්ධ වුණා කොළඹට කට්ටිය ගෙනල්ලා ප්‍රතිඥා දෙන්න. ඔය ප්‍රතිඥා එකක්වත් අතපාවකට නෑ. මොනායට ඡන්ද දෙන්න බෑ. මොනායට අපේක්ෂකව දෙන්න හොඳයි. බලය ඕන ධනය රැස් කරන්න. මන්ත්‍රී තමයි තීරණය කරන්නේ හදන පාර. ඒ පාර හදන්න කොන්ත්‍රාත් එක දෙනවා කාටද? කඩන දෙනවා කිව්. කොන්ත්‍රාත් එක දීපු ගමන් මොකද වෙන්නේ? කොන්ත්‍රාත්කාරයන්ගෙන් ගාණක් හම්බෙනවා මන්ත්‍රීට. ඔන්න දූෂණයේ අංක 1. ඊළඟට අංක 2. පාර හරියට හදනවද කියලා බලන්න ඉන්න රජයේ නිලධාරී. එයාගේ සාක්කුවට දැම්ම ඊළඟ ලියුම් කවරේ. ඔන්න ලංකාවේ දූෂණයේ අංක 2 දූෂිත රාජ්‍ය නිලධාරියා. ඊළඟට 3. දැන් ගෙවල් දාලා පාර හදන්න ඕන. කොහමද? ප්‍රමිතිය අඩියක් උසට දාලා අඟලට වතුර දදා බලන්න ඕන. මන්ත්‍රීටත් දීලා නිලධාරියටත් දීලා දැන් පුළුවන් ප්‍රමිතියට හදන්න බෑ. ඉතින් අඩියක් දාලා අඟලට තලන්න ඕන එක මූ මොකද කරන්නේ? අඟලක් දාලා අඩියට අදිනවා. මේක තමයි UMP උනත් ශ්‍රී ලංකාව උනත් පොහොට්ටු උනත් උනේත් මේක ඔවුන් දිනුවොත් හෙට වෙන්නේත් ඕකම තමයි. පළාත් පාලන මැතිවරණයේදී එක්සත් ජාතික පක්ෂය කොළඹ නගර සභාව තුළ 80% බලයක් ලබා ගන්නා බව එක්සත් ජාතික පක්ෂ අපේක්ෂක රෝසි සේනානායක මහත්මිය පවසනවා. කොළඹ පැවති ජන හමුවකට එක්වමින් ඒ මහත්මිය මේ බව සඳහන් කළා. හැමදාම කීකේ යනවා මේ කොළඹට කිරි ගමට කැකිරි කියලා. පහුගිය වසර ගණනාව පුරාටම විශේෂයෙන්ම 2005 ඉඳලා කොළඹට කැකිරි හම්බන්තොට කිරි. නමුත් ජයපිනාකෝ කියන්නේ හම්බන්තොට කිරි ආවේ කියලා වරායවල් දුන්නා. ගුවන් තොටුපළවල් බිහි කරා, කර්මාන්තපුර ගෙනිච්චා, පාරවල් කාපට් කරා, පුළුවන් තරම් බෙදුවා. බෙදන්න තියෙන සීළු දෙයම සිල්රෙද්දෙන් පටන් ගත්තම හැමදේම බෙදුවා. ඕක තමයි කරේ. දැන් පෙබරවාරි 10න් පස්සේ මම ඔබ තමුන්වාසලට කියනවා කැකිරි කාපු අපිට කොළඹට කිරි උතුරන්නේ පෙබරවාරි 10න් පස්සේ කියන එක අනිවාර්යයෙන්ම එක්සත් ජාතික පක්ෂයේ 80% බලයකින් නගර සභාව ජයග්‍රහණය කරනවා කියන එක මේ අවස්ථාවේ මම කියන්න කැමතියි. එතකොට මට කියන්න කැමති ජනතා විමුක්ති පෙරමුණේ නායකින් ඒගොල්ලන්ගේ කැකිරි ගෙනල්ල කොළඹ විකුණන්න පුළුවන් කියලා. ඌපලත් සභාව ඉදිරිපිට අද නොසන්සුන්කාරී තත්ත්වයක් ඇති වුණා. අප වාර්තාකරු පැවසුවේ පළාත් සභාව ඉදිරිපිටට රැස්ව සිටි පිරිසක් කළ පහර දීමක් හේතුවෙන් තුවාල ලැබූ මන්ත්‍රීවරු දෙදෙනෙක් රෝහල් ගත කර ඇති බවයි. ඌව පළාත් සභාවේ වාසික සභාවාරය අද පෙරවරුවේ පැවැත්වීමට නියමිතව තිබුණා. මේ අතර පළාත් අමාත්‍ය සෙන්දිල් තොණ්ඩමන් මහතාගේ ආධාරකරුවන් පිරිසක් පළාත් සභා සංකීර්ණයේ ඉදිරියේ රැඳී සිටියේ ඌව පළාත් සභාවේ ද්‍රවිඩ අධ්‍යාපන අමාත්‍ය ධුරය ඔහුට හිමිවීමත් සමග අමාත්‍යවරයා පිළිගැනීමේ අරමුණින්. එම අවස්ථාවේ පසුගියදා එක්සත් ජාතික පක්ෂයට එක් වූ ලංකා කොංග්‍රසයේ හිටපු පළාත් සභා මන්ත්‍රී ආරුමුගම් ගණේෂ්මූර්ති මහතා පළාත් සභා රැස්වීමට සහභාගී වීම සඳහා පැමිණි අතර පළාත් සභාව ඉදිරිපිට රැස්ව සිටි පිරිස ඔහුට විරෝධය පළ කිරීමත් සමග නොසන්සුන් තත්ත්වයක් ඇති වුණා. Thank you.
පසුව බදුල්ල පොලිසිය හා කැරලි මර්ධන ඒකකයේ මැදිහත් වී පිරිස පළාත් සභා භූමියෙන් ඉවත් කිරීමට කටයුතු කර තිබුණා. අද දෙරණ වාර්තාකරු සඳහන් කළේ නොසන්සුන්කාරී තත්ත්වය අතරතුර තුවාල ලැබූ මන්ත්‍රීවරුන් දෙදෙනෙකු රෝහල් ගත කර ඇති බවයි. සමුතිවාදී ආණ්ඩුවක් යනු එක්සත් ජාතික පක්ෂ ආණ්ඩුවක් නොවන බව රාජ්‍ය අමාත්‍ය නිලාන් පෙරේරා මහතා පවසනවා. බදුල්ල ප්‍රදේශයේ පැවති එක්සත් ජනතා නිදහස් සන්ධාන ජනහමුවකට එක්වෙමින් ඒ මහතා මේ බව සඳහන් කළා. සමුතිවාදී ආණ්ඩුව කියලා කියන්නේ UNP ආණ්ඩුවක් නෙමෙයි, පක්ෂ දෙකම එකතු වෙලා හදපු ආණ්ඩුවක්. ඒකින්ද ශ්‍රී ලංකා නිදහස් පක්ෂය කියලා අලියාගේ නැට්ටෙලුණා නෙමෙයි. අනිත් පැත්තට තර්ක කරනවා නම් කාට හරි කියන්න පුළුවන් ඒක නෙමෙයි උනේ UNP එක ඇවිල්ලා ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ තරේලුණා කියන කාරණේ. මේ සමුදිවාදී ආණ්ඩුව ඇතුලේ අපි එක්සත් ජාතික පක්ෂයට ඕන ඕනෙදි පිස්සුකලින් දුන්නේ නැහැ. ශ්‍රී ලංකා නිදහස් පක්ෂික බේරගත්තා. ඒ වගේම තමයි ඒගොල්ලෝ හොරකම් කරන හැම අවස්ථාවෙදීම ඒ හොර වංචා අපි ඇල්ලුවා. මහා බැංකු බැඳුම් කරේ කියලා කියන්නේ වතු කරේ අපේ ඉන්න ආදරණීය සහෝදර සහෝදරුවන් බොහොම අමාරුවෙන් හම්බ කරන ගාන අර්ථ සාධක අරමුදල එක එකව කරන්නේ. ඒක මේක පාලනය කරන්නේ මහා බැංකුවේ. ඒ EPF එකත් වෙන්දේශිය දාලා වෙන්දේශියෙන් හොරරම් කරපේ කාලා තමයි අද එක්සත් ජාතික පක්ෂයේ ඉන්නේ. ඒක අහුණා මොකද ජනප්‍රතිමා කරේ? මට උදව් කරා UNP කියලා උඹ බේරුවද? නෑ, මට උදව් කරා නෑ, ප්‍රශ්නයක් නෑ. හොරානම් හොරාම තමයි. උඹලා මට උදව් කරේ හොරගම් කරන්න වෙන්න බෑ. එතුමා මහා බැංකුවේ අධිපතිව අයින් කරා. ඒ හොරගම් කරපු අධිපතිව අයින් කරන්නේ නෑ. තනි UNP ආණ්ඩුවක් තිබුණා නා. වර්තමානයේ උදාවී ඇති මාධ්‍ය නිදහස උපයෝගී කරගනිමින් අද සියලුම පාර්ශ්ව එක්සත් ජාතික පක්ෂයට චෝදනා කිරීමට කටයුතු කරන බව එම පක්ෂයේ පාර්ලිමේන්තු මන්ත්‍රී මුජිබ රහ්මන් මහතා පවසනවා. කුරුණෑගල ප්‍රදේශයේ පැවති ජනහමුවකට එක්වමින් ඒ මහතා මේ බව සඳහන් කළා. දැන් එක්සත් ජාතික පක්ෂයට ওই විරුද්ධ වොයිස්කන් දෙපැත්තම යනවා. ජනාධිපතිතුමාගේ ඉන්න උදවියත් එක්සත් ජාතික පක්ෂයට තමයි ගහන්නේ. මහින්ද රාජපක්ෂ මහත්තයාගේ ඉන්න උදවියත් එක්සත් ජාතික පක්ෂයට තමයි ගහන්නේ. ඒ දෙකම එකතු කරාම විනාඩි 27ක් TVV නිවුස් වලින් විනාඩි 27ක් යන්නේ UMP එකට විරුද්ධ. දෙකල්ලම එකතු වෙලා අපිපත් කරපු ජනාධිපතිතුමාත් එක්ක එකතු වෙලා ඉන්න උදවියත් UMP එකට තමයි ගහන්නේ. ඒගොල්ලෝ මහින්ද මහත්තයා බයින්නෙත් නැහැ. ඒතකොට අද එහෙම ප්‍රජාතන්ත්‍රවාදයක් තියෙනවා. එහෙම මාධ්‍ය නිදහසක් තියෙනවා. දෙයිය පෙරේ අපේ ජනාධිපතිතුමා උසාවියට ගිහිලා ශ්‍රේෂ්ඨාධිකරණය කියලා මත විමසුමක් කරා. ජනාධිපතිතුමාට අවුරුදු 6ක පහක කියලා ඇහුවා. නමුත් ඒක අහන්න කලින් ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ ඉන්න නීති උපදේශකවරු ඌවා අවුරුදු 6ක් ඉන්න පුළුවන් කියලා කිව්වා. නමුත් ශ්‍රේෂ්ඨාධිකරණය මොකද කිව්වේ? ශ්‍රේෂ්ඨාධිකරණය කිව්වා අවුරුදු 5යි කියලා. සිය දෙදින නිල සංචාරයේ නිමවා ඉන්දුනීසියානු ජනාධිපති ජෝකෝ විඩෝඩෝ මහතා අද පෙරවරුවේ දිවයිනෙන් පිටත්ව ගියා. ඉන්දුනීසියානු ජනාධිපතිවරයාගේ සංචාරය අතරතුරදී දෙරට අතර අවබෝධතා ගිවිසුම් තුනකටද අත්සන් තැබුණා. නිල සංචාරයක් සඳහා යෙදිනේදී මෙරටට පැමිණි ඉන්දුනීසියානු ජනාධිපති ජොකෝ විඩෝඩෝ මහතා ඉතා උණුසුම් අයුරින් පිළිගනු ලැබුවා. අනතුරුව ජොකෝ විඩෝඩෝ මහතා ඊයේ පසුවේ ජනාධිපති ලේකම් කාර්යාලයේ වෙත පැමිණියා. එහිදී ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මහතා විසින් ඉන්දුනීසියානු ජනාධිපතිවරයා ඉතා උණුසුම් අයුරින් පිළිගත් අතර ඔහු වෙනුවෙන් ආචාර වෙඩිමුර 21ක් සහිතව හමුදා උත්තමාචාරද පිරිනමනු ලැබුවා. ඉන්නතුරුව දෙරටේ නායකයින් අතර සුහද කතා බහකින් පසුව ද්විපාර්ශික සාකච්ඡා ආරම්භ කෙරුණා. ප්‍රධාන ක්ෂේත්‍ර තුනක් උස්සේ එම ද්විපාර්ශික සාකච්ඡා පැවැත්වුණු අතර දෙරටේ ආර්ථික සහයෝගීතාව තවදුරටත් වර්ධනය කර ගැනීම, දෙරට අතර පුද්ගල හා ආයතනික ධාරිතාව වර්ධනය කර ගැනීම සහ ඉන්දුනීසියානු ශාන්තිකර සහයෝගීතාව වර්ධනය කර ගැනීම පිළිබඳව අවධානය යොමු තිබෙනවා. දෙරට අතර ද්විපාර්ශික වෙළඳ සම්බන්ධතා ප්‍රවර්ධනය කර ගැනීම සඳහා නිදහස් වෙළඳ ගිවිසුමකට අත්සන් තැබීම පිළිබඳවද මෙහිදී නායකින්ගේ අවධානය යොමු වූ බවයි ජනාධිපති මාධ්‍යංශ සඳහන් කළේ. ජනාධිපතිවරුන් දෙදෙනාගේ ද්විපාර්ශික සාකච්ඡාවලින් අනතුරුව ඔවුන් ඉදිරියේ දෙරට අතර සහයෝගීතාව වර්ධනය කෙරෙන නව අවබෝධතා ගිවිසුම් තුනකටද අත්සන් තබා තිබෙනවා. මෙලෙස අත්සන් තබා ඇත්තේ උසස් අධ්‍යාපන පරීක්ෂණ හා තාක්ෂණික සහයෝගීතාව, නීති විරෝධී අයුරින් මත්ද්‍රව්‍ය සහ මත්කුඩු මැඩලීම මෙන්ම ගිවිසුම් සහ සෝදිසි හා ගලවා ගැනීම මෙහෙයුම් පිළිබඳ අවබෝධතා ගිවිසුම් කිහිපයකටයි.
සිය නිලසංචාරය නිමවා ඉන්දුනීසියා ජනාධිපතිවරයා ඇතුළු පිරිස අද පෙරවරු 8:50ට පමණ දිවයිනෙන් පිටත්ව ගියා. ජාතිකාණ්ඩුවේ ගිවිසුම් කාලය දීර්ඝ කර ඇති බවට තමාව දැනුවත් කර නැතැයි කතානායක කරු ජයසූරිය මහතා ඊයේ පාර්ලිමේන්තුවට ප්‍රකාශ කළා. ඒ පාර්ලිමේන්තු මන්ත්‍රී දිනේෂ් ගුණවර්ධන මහතා විසින් ජාතික ආණ්ඩුවේ ගිවිසුම් කාලය සම්බන්ධයෙන් සභාවේ අවධානයට යොමු කළ අවස්ථාවේදී 2015 අගෝස්තු මස 17 වන දින ඒරීපත් වූ පාර්ලිමේන්තුව වෙත ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව ප්‍රකාරව ගරු අග්‍රාමාත්‍ය රනිල් වික්‍රමසිංහ මැතිතුමා විසින් ජාතික ආණ්ඩුවක් පිහිටවීමේ අනුමැතිය සඳහා පාර්ලිමේන්තුවට යෝජනාවක් ඉදිරිපත් කෙරිණ. ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවේ වගන්ති අනුව එක්සත් ජාතික පක්ෂය සහ ශ්‍රී ලංකා නිදහස් පක්ෂය අත්සන් ගිවිසුම 2017 දෙසැම්බර් 31 වෙනි දිනට අවසන් වී ඇති බව පිළිගන්නේද. ඒ අනුව කැබිනට් අමාත්‍යවරු සංඛ්‍යාව ඉහක් දක්වා අඩුවිය යුතු බව පිළිගන්නේද. පසුගිය මස තුළ පත්කළ රාජ්‍ය අමාත්‍යවරුන් වන ශ්‍රියාණි විජයවික්‍රම සහ පියසේන ගමගේ මන්ත්‍රීවරු ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව අනුව නිර්දේශ කර තිබේද? මං අහන්න කැමතියි ඇයි ඔබතුමා ශ්‍රියාණිට විරුද්ධ? ශ්‍රියාණිව ඔබතුමා ළඟින් තියාගන්න. ශ්‍රියාණිව UNP ළඟින් තියාගත්තට ගමන් ආණ්ඩු ක්‍රමය අනුව කැබිනට් ඇමතිවරු ප්‍රමාණය අඩු විය යුතුයි කියන එකයි මම කියන්නේ. ඇමතිතුමා යථා කාලෙදි උත්තර දෙයි. නෛතික ප්‍රශ්නයක් නෑ. එහෙන් කට්ටිය එන්න සූදානම් නම් අපි බාර ගන්න සූදානම්. මම ඔබතුමාගෙන් දැනගන්න කැමතියි නව ගිවිසුමක් ඔබතුමාට ලබා දුන්නද? මට ලබා දීලා නෑ. ඒක නෙවෙයි. මට එහෙම ලිපියක් ලැබිලා නෑ. නැත්නම් අර අගමැතිතුමා පාර්ලිමේන්තුවට කියන්න ඕන තමයි උන්වහන්සේලා. ජාතික ආණ්ඩුව අපේ වැඩක්. ප්‍රධාන පක්ෂ දෙක එකතු වෙලා ගිවිසුමක් අත්සන් කළ බාර දුන්නු බව මීට පෙර ඔබතුමා අපට දැනුම් දීලා තියෙන මේ සභාවටත් කියලා තියෙනවා. ඒ ගිවිසුමේ කාල සීමාව අවසන් වෙන දිනයක් තිබුණා නේද? 2017 දෙසැම්බර් 31 කියලා. දැන් කියනවා නේ කො මේ සභාව විසින් මහජන මුදල් අනුමත කරලා වැඩි ප්‍රමාණයක් ඇමතිවරු නඩත්තු කිරීම නීත්‍යානුකූල වන්නේ නැහැ. ඒ ගිවිසුම අවසන් වෙලා නම් හොඳයි. අපි ඒ ගැන ගරු අග්‍රාමාත්‍යතුමා පිළිතුරු දෙයි. සියුදස විශේෂාංගය දැන් අනුරාධපුර දේවානම්පියතිස්සපුර ප්‍රදේශයේදී නිසි ප්‍රමිතීන් තොරව ඉදිකර තිබූ තාප්පේක කොටසක් කඩා වැටීමෙන් ඊට යටවී දෙහැවිරිදි කුඩා දරුවෙකු ජීවිතක්ෂයට පත් වුණා. ත්‍රිකුණාමලයේ සිංහල මහාවිද්‍යාලයේ වාර්ෂික නිවාසාන්තර මලල ක්‍රීඩා උත්සවය නැගෙනහිර පළාත් අධ්‍යාපන ලේකම් EMCWG දිසානායක මහතාගේ ප්‍රධානත්වයෙන් පැවැත්තුණා. වෙලියත්ත ගැටමාණ්ඩ ප්‍රදේශයේ පුද්ගලික වැඩබිමක තිබූ වාරික නොගෙවූ මෝටරත්වයක් රැගෙන යාමට පැමිණි ලීසිං ආයතනයක පිරිසක් සහ එම වැඩපලේ සේවකයින් අතර ඇති වූ ගැටුමක් හේතුවෙන් වැඩබිමේ සේවකයින් 4 දෙනෙකු තුවාල ලබා රෝහල්ගත කෙරුණා. අද දින මධ්‍යහන පුවත් විකාශය නිමාවට පත් වුණා. වැඩිදුර තොරතුරු සඳහා අපි විසින් අපගේ වෙබ් අඩවිය. Other Derna 24/7.